आयुबान समर्थ कलिन सात्य प्रथमें गिने नसियत रात्रे प्रवृत्ति विकाशाय मेले सारांब बने मामा युगंति मायुरिका प्रथमें पुआत सिरस्तालर अदा दिवेने प्रदेश की पेकिन कोरोना रोगीन हमुए मेरठ समस्त रोगीन संख्या व देदहास हाईसी हैट तुन दक्वा इहलटे अभी अभियोग बाहर के नियमित सूदानम देवन रैल्लत पालने करनवा जनपति अवधारणे कराई राज्य दुर्वल खलमना करने कोरोना देवन रैल्लट हेतु आई सजित गिन चोदना कोरोना पालने करने पुलवान अपे राज्य के टे वितराई हिटबु आगमेते रानील कियाई तपेल चंदे सालकुन किरी में देवन दिने अदाई देशपाल ने पाक्षे किन व्ययुत्ते कुमाक्दे आगमेती पहादाई प्रदेश वैरस आसादिकोहल COVID-19 वायरस आसादित इन मेवन विट बाहिर समाजीन वार्तावनवा एक अंधकाडु पुनरुत्थापन मध्यस्थानेन आसादितिन पोकुरु वशेन वार्तावी मत समगाय एनु मेवन विट आसादित इन पेल्मडुल्ल कैकिराव कलवान तंगल्ल रागम यापने होमागम त्रिकुणामलय राजांगने एतुरु प्रदेश किहिपेकिन वार्तावनवा पेल्मडुल्ल प्रदेशेन अद अलुवेम COVID-19 वायरस आसादितेकु वार्ता वुना अदाल पुद्गलया खंदकाडु पुनरुत्थापन मध्यस्थाने उपदेशके कुवनातर ओहु पेल्मडुल्ल नारंगोड प्रदेशे पदिंच करुवे ए अनुव ओहुगे पौले सामाजिकीन सिव देनकु एतुलु ओहु समीप संबंधता पवत्तु पुद्गलिन 40 देनकु स्वयं निरोधायने सदा यमु किरीमट कटियुतु कल बपाय पेल्मडुल्ल सौख्य वैद्य निलधारिणी वैद्य शिरंति दनसिंह महात्मिय अपकल विमसीमकदी सदाहन कले දැන් ගැටලුව තියෙන්නේ මාසේ දාන්න කියලා කිව්වා. අපි කවද මාස දාන්න බෑ. මම මාස හතරක් එක විදිහට මාසේ දැම්මා. සාමදාන. මට ෆර්ස්ට් එක අමුතු වුණා මාසේම දැම්මා. මම බා ෆර්ස්ට් එක දාලා කියලා තියෙනවා. මම මාසේ ගමත කරන්නේ. අදාළ ආසාදිත පුද්ගලයා එම ප්‍රදේශයේ පොදු ස්ථාන කිහිපයකට හා විහාරස්ථානයකට ගොස් ඇති බවටයි තොරතුරු වාර්තා වන්නේ. තවත් කොවිඩ් ආසාදිතයෙකු රාගම ප්‍රදේශයෙන් වාර්තා වීමත් සමග රාගම පිහිටි පෞද්ගලික රෝහලක් වසා දැමීමට සෞඛ්‍ය අංශ කටයුතු කළා. अदाल आसादित पुद्गलया खंदकाडु पुनरुत्थापन मध्यस्थाने उपदेशकयेकु वन अतर ओहु अदाल रोहले ज्येष्ठ निलधारियकु बबाय महाजन सौख्य परीक्षकवरुन्गे संगमये सभापति उपुल रोहण महता सनाहन कले म्यात्र कैकिराव प्रदेशयेन्द वैरस आसादितयेकु ईये रात्रिये वार्ता वुणा अदाल आसादित पुद्गलया खंदकाडु पुनरुत्थापन मध्यस्थाने उपदेशकये अदाल पुद्गलया आसादितयेकु लेस हंदुनागनीमत समग ओहु पदिंचिव सिटी कैकिराव कितुल हिटियाव प्रदेशये पौल हतकट अयत् पुद्गलिन 25 देनकु निरोधायन किरीमट सौख्य अंश कटियुतु कला ओहुगे पौले सामाजिकिन 5 देनकु निरोधायने सदहा दियतलाव युद हमुदा कंदूरे निरोधायन मध्यस्थाने वेत इये रात्रियेदी योमु कर बबाय कैकिराव महाजन सौख्य परीक्षकवरया अपकल विमसीमकदी सनाहन कले ईदन कलवान हगरंगल प्रदेश कोविड-19 वायरस आसादित वार्ता वी एतियातर अदाल आसादित पुद्गलया खंदकाडु पुनरुत्थापन मध्यस्थाने उपदेशके अदाल पुद्गलयागे पौले सामाजिकीन सिवदेनकु निरोधायन किरीमट सौख्य अंश पियवरगेन एतियातर मेम आसादित पुद्गलया कलवान नगरे पोदु स्थान किहिपयक संचारय कर एति बवटई वार्ता वन्ने ए अनुव एम प्रदेशे वेलंदसैल एतुलु स्थान किहिपयक मुद्रा तेबीमट सौख्य अंश अद कटियुतु कला පවතින තත්ත්වයේ හමුවේ අද පස්වරුවන විට කලවාන නගරයේ වෙළඳසැල් වසා දැමීමට එම ප්‍රදේශයේ වෙළඳ සංගමයේ කටයුතු කර තිබුණේ මේ ආකාරයෙන්. මේ අතර හෝමාගම ගොඩගම හා කැන්දලන්ද යන ප්‍රදේශවලින්ද COVID-19 වෛරස් ආසාදිතින් වාර්තා වනවා. ඔවුන් දෙදෙනා කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ සේවයේ නියුතු නිලධාරීන් වන අතර ඔවුන් සමීප සම්බන්ධතා පැවැත්වූ පුද්ගලයන් 20 දෙනෙකු නිරෝධායන සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශ අද කටයුතු කළා. ගම්පහ ප්‍රදේශයෙන්ද COVID-19 වෛරස් ආසාදිතින් දෙදෙනෙකු වාර්තා වී ඇති අතර එලෙස වෛරසය ආසාදනය වී ඇත්තේ කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ උපදේශකයෙකුට හා ඔහුගේ රියදුරටයි. අදාළ රියදුරු ගම්පහ අධිකරණයේ පැවති නඩු කටයුත්තකට සහභාගී වී ඇති බවටයි මේ වන විට තොරතුරු වාර්තා වී ඇත්තේ.
එයනුව පවුල් 9කට අයත් පුද්ගලින් 50ක් පමණ නිරෝධායනය කිරීමට කටයුතු කළ බවයි ගම්පහ පරිපාලන මහජන සෞඛ්‍ය පරීක්ෂක චමින්ද සමරදිවාකර මහතා අපකල විමසීමකදී සඳහන් කළේ මේ අතර තංගල්ල ප්‍රදේශයෙන්ද වෛරස් ආසාදිතෙකු තහවුරු වී ඇති අතර අදාළ පුද්ගලයා කඳකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ සේවයේ නියුතු පුද්ගලෙක්. ඔහු පසුගිය පස්වනදා පට්ටියපොළ නිවස වෙත පොදු ප්‍රවාහන සේවය භාවිතා කරමින් පැමිණ ඇති බවටයි තොරතුරු වාර්තා වන්නේ. අදාළ ආසාදිත පුද්ගලයා තංගල්ල නගරයේ කොණ්ඩා කපන ස්ථානයක හා පොදු ස්ථාන කිහිපයකට ගොස් ඇති අතර පුද්ගලයන් 41 දෙනෙකු සොයා නිරෝධායනය කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කර තිබෙනවා. කොරෝනා ආසාදිතෙකු ලෙස තහවුරු වූ පුද්ගලෙකු සේවා ලබා ගැනීමට පැමිණ ඇතැයි හෙළිවීමත් සමග පලාගල ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සේවකීන් දස දිනකු ඇතුළු 15 දිනකු ස්වයං නිරෝධායනයට යොමු කිරීමට සෞඛ්‍ය අංශ අද කටයුතු කළා. රත්නපුර ප්‍රදේශයේ කොවිඩ් ආසාදිතයෙකු පසුගියදා වාර්තා වූ අතර එම රෝගියා ඇසුරු කළ බලංගොඩ ප්‍රදේශයේ පුත්ගලින් 6 දිනකු ස්වයං නිරෝධායන කිරීමට බලංගොඩ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් අද කටයුතු කළා. මේ අතර යාපනයේ විශ්වවිද්‍යාලයේ කිලිනොච්චි තාක්ෂණික පීඨයේ තුන්වන වසරේ සිසු වියකගේ සහෝදරයාට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වීමත් සමග එම පීඨයේ සම්පූර්ණයෙන්ම වසා දැමීමට විශ්වවිද්‍යාල පාලනාධිකාරිය කටයුතු කර තිබෙනවා. සියලු අභියෝග ජයගත් පරිදි කොරෝනා වෛරසයේ දෙවන රැල්ල මර්ධනය කිරීමට රජය කටයුතු කරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළේ අද පස්වරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකට එක්වමින්. COVID-19 වෛරස් ඇති වුණු දවසේ ඉඳලාම ඉතා වගකීමෙන් යුතු රජයක් හැටියට අපි ක්‍රියා කළා තිබෙනවා. ලෝකයේ අනිකුත් රටවල් ක්‍රියා කිරීමට ප්‍රථමයෙන් අපි මේ සම්බන්ධව ක්‍රියා කළා. මේ කාලය තුලදී අපිට විවිධ අභියෝග වලට ලක් වුණා. මොකද මේක කවුරුවත් ලෝකෙවත් අපේ රටේවත් මීට ඉස්සෙල්ලා මුහුණ දීලා නැති තත්ත්වයකට මුහුණ දෙන්නට සිද්ධ වෙච්ච නිසා දේවල් අභියෝග අමතක වෙලා තියෙන්නේ. මොන වගේ අභියෝග වලටද අපිට මුහුණ දෙන්න උනේ කියන එක. අත වශයෙන්ම පිටරට ඉඳලා මේ වෙනකොට අපි රටවල් 74කින් 16,279 දෙනෙක් මෙරට ගෙනල්ලා පුනරුත්ථාපන කඳවුරු වලට යවලා තියෙනවා. මේකත් ලොකු අභියෝගයක්. අවාසනාවකට වගේ ඩ්‍රග් ඇඩික්ස් ලාගේ පුනරුත්ථාපන කඳවුරකින් දැන් ප්‍රශ්නයක් නැගිටලා ඇවිල්ලා තිබෙනවා. ඉතින් ඒකේ අපි මේ හොට් ස්පොට්ස් ටික හරියට හඳුනගෙන ඒවාට නිසි සැලසුම් ඇතුව කරගෙන යනවා දැනට අපිට. ඉතින් ඉස්සලා අභියෝග ජයගත්තා වගේ මේකත් අපිට පාලනය කරගන්නට පුළුවන්. වැදගත්ම දේ අපි පුළුවන් තරම් ජනතාවට මේ සෞඛ්‍ය අංශ දෙන උපදෙස් පිළිපදින්න කියන එක සමාජගත කරන එක ඉතාමත්ම වැදගත්. ඒ වගේම මේ ආයතන ප්‍රධානීන් මේවා සම්බන්ධයෙන් වඩාත් වැඩි සැලකිල්ලකින් කටයුතු කරන්නට අවශ්‍යයි. සෑම අංශයකම ඒ අවශ්‍ය හැම දෙනෙක්ම නිරෝධායනය කිරීම අවශ්‍යයි. ඒක කරන්නට තියෙන සෑම පොසිබිලිටි එකක්ම හඳුනාගෙන ටෙස්ට් කිරීම ඉතාමත්ම වැදගත්. රට තුළ කොරෝනා දෙවන රැල්ලක් ඇතිවුණේ ආණ්ඩුවේ දුර්වල කළමනාකරණය හේතුවෙන් බව සමගිය ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ දැතිකම ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින් අද වන විට හැම අතකින්ම මේ වර්තමාන රජය ඔප්පු කරලා තිබෙනවා. රටක් පාලනය කරන්නට අසමත් රජය, හැම අතකින්ම මේ රජය අසමත්. දැන් පහුගිය දවස්වල කතාවක් හදාගෙන ගියා කොරෝනාව මර්ධනය කරපු වීරෝදාරා ආණ්ඩුව. මිත්‍රවරුනි, කොරෝනා මර්ධනය කරා නම් මම අහන්න කැමති, කොහොමද දෙවෙනි රැල්ලක් බිහි වුණේ? තමුන්නාන්සේලාගේ අදක්ෂතාවය නිසා නේද මේ දෙවෙනි රැල්ලක් ඇති වුණේ? තමුන්නාන්සේලාගේ රටටත් ජනතාවටත් මුල්තැන දෙන්නේ නැතුව පාර්ලිමේන්තු ඡන්දයටයි 3-2කටයි මුල්තැන දීම තුල නේද මේ මහා භයංකාර තත්ත්වය නිර්මාණය වුණේ? හැම අතකින්ම මේ ආණ්ඩුව රටේ ජනතාව මංමුලා කරලා හමාරයි. ජනතාවගේ ආරක්ෂිත භාවය, සෞඛ්‍ය සම්පන්න භාවය පැත්තකට වීසි කරලා මේ රජය තීන්දුව කරා මැතිවරණ ජයග්‍රහණයයි 3-2 ලබා ගැනීම. අපේ ප්‍රමුඛතාවය මිනිසා ජීවත් කරවීම, මිනිසා ශක්තිමත් කිරීම. මෙරට කොරෝනා වසංගතය පාලනය කළ හැකි එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවකට බව එම පක්ෂයේ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. එකොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින්
කොරෝනා පැතිරෙනවා කියලා පළමුවෙන්ම නාවක හමුදාවේ වැලිසර කඳවුර වහලා දැම්මා. ඊට පස්සේ කොරෝනා පැතිරෙනවා කියලා වැලිකඩ බන්ධනාගාරය වහලා දැම්මා. ඊට පස්සේ කොරෝනා පැතිරෙනවා කියලා පාසල් වහලා දාලා දැන් කොරෝනාව වෛරසය පැතිරෙන එක නවත්තන්න අපිට එක කාරණයක් විතරයි තියෙන්නේ මේ ආණ්ඩුව වහලා දාලා UNP ආණ්ඩුවක් පත් කරන්න මොකද මේ දුන්න කාලෙදී කොරෝනාවට ඇත්ත වශයෙන්ම පාලනය කරන්න වැඩසටහනක් ඉදිරිපත් කරේ නැහැ ආරම්භයේදී රට වැහවලා දැම්මා ඒකට අපිත් එකඟ වුණා ඇයි ඒ අවස්ථාවේදී අපි සූදානම් වෙලා තිබුණේ නැහැ සුමාන 3ක් 4ක් වුමනා වුණා සිංහල අවුරුද්ද වෙනකන් අපිට වුමනා වැඩ කටයුතු කරන්න මේ පොහොට්ටුවේ ආණ්ඩුවට වුමනා උනේ ඡන්දෙට යන්න ඡන්දෙට යන ඕන එකක් බාධා කරන්න ප්‍රශ්නයක් උනේ නැහැ ඒව නවත්තන්න ප්‍රශ්නයක් උනේ නැහැ දැන් කොරෝනාව යලිත් පැමිණලා අපි බලාපොරොත්තු උනේ මේ මැතිවරණය පවත්වන්නට කියලා අපි කැමති මැතිවරණය පවත්වන්න වෙලාවට නමුත් මේ රෝගෙට කුමක් වෙයිද කියලා අපි දන්නේ लोक सौख्य संविधान यूरोपीय संघवलिन रजयट लबादून मुदल संबंध एक्सा जातिक पक्ष नायक रणिल विक्रम सिंह महतान चोतना बुलेट सौख्यमा पवित्रा देवी वन्यारचि महात्म्य अदसपिलितर लबादून රනිල් වික්‍රමසිංහ මහත්තයා හරියට ප්‍රශ්න අහන්න ඉගෙන ගත්තොත් හොඳයි. එක සැරයක් එතුමා කිව්වා ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් රුපියල් කෝටි 4200ක් අපිට ලැබුණා කියලා ලොකු බොරුවක් එතුමා කිව්වා. ඒ වෙලාවේ මම එතුමට ඒකට උත්තරය දුන්නා. ඒ වගේම අපිට ලැබුණේ ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ඩොලර් මිලියන 2ක් විතරයි. ඊට පස්සේ එතුමාට අපි කියන්න ඕනි මේ ලෝක සෞඛ්‍ය සංවිධානයයි ඒ වගේම ලෝක බැංකුවයි කියන්නේ දෙකක්. ලෝක බැංකුවෙන් අපිට ලැබිලා තියෙනවා ඩොලර් මිලියන 128ක්. ඒක ලැබිලා තියෙන්නේ අවුරුදු 3කට. මේ අවුරුද්දට අපිට ලැබිලා තියෙන්නේ ඩොලර් මිලියන 22ක් පමණයි. ඒ වගේම එතුමා මේ යුරෝපීය සංගමය ලැබිච්ච මුදලක් ගැන කතා කරනවා. යුරෝපීය සංගමෙන් අපට සතයක්වත් මුදල් ලැබිලා නැහැ. ඒක නිසා එතුමා මේ ගැන කීප වතාවක්ම මගෙන් ප්‍රශ්න කරනවා මට උත්තර දෙන්න කියනවා එතුමා කියන සැරේට මං උත්තර දෙනවා ඉතින් මෙතනින් යහට රනිල් වික්‍රමසිංහ මහත්තයාට මට කියන්න තියෙන්නේ මට මීට වඩා මේ ප්‍රශ්නයට මගේ කාලය නාස්ති කරන්න බෑ කියලා ස්විස් පාර්ලිමේන්තු මහමැතිවරණයට අදාළ තැපැල් ඡන්ද සලකුණු කිරීම අද දෙවන දිනටත් සිදු වුණා පාර්ලිමේන්තු මහමැතිවරණයට අදාළ තැපැල් ඡන්ද සලකුණු කිරීම අද දෙවන දිනටත් සිදු වුණා. අද උදෑසන 9ට ආරම්භ කෙරුණු තැපැල් ඡන්ද විමසීමේ කටයුතු පස්වරු 4ට අවසන් කෙරුණා. සියලුම පොලිස් ස්ථානවල ආරක්ෂක හමුදා සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තු සහ සෞඛ්‍ය අංශ මෙන්ම සියලුම දිස්ත්‍රික් ලේකම් කාර්යාල ඇතුළු මැතිවරණ කාර්යාලවල හැර සෙසු රාජ්‍ය ආයතනවල තැපැල් ඡන්ද සලකුණු කිරීමයි අද සහ හෙට යන දෙදින සිදු කෙරෙන්නේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවල නිලධාරීන් හට පමණක් තැපැල් ඡන්ද සලකුණු කිරීම ඊයේ දින සිදු කෙරුණා මේ අතර තැපැල් ඡන්ද සලකුණු කිරීමේ ස්ථානවල ආරක්ෂාව සැපයීමට සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුකූලව ක්‍රියා කිරීමේ කටයුතු සම්බන්ධව සහ අධීක්ෂණය කිරීම සඳහා නිලධාරීන් යෙදවීම සිදුවී ඇති හේයින් සියලුම පොලිස් ස්ථානවල ආරක්ෂක හමුදා සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තු සහ සෞඛ්‍ය අංශ මෙන්ම සියලුම දිස්ත්‍රික් ලේකම් කාර්යාල ඇතුළු මැතිවරණ කාර්යාලවල තැපැල් ඡන්ද සලකුණු කිරීම එළඹෙන 16 සහ 17 යන දෙදින තුල පැවැත්වීමට නියමිතයි. ඉහත සඳහන් දිනවලදී යම් නිලධාරියෙකුට ඡන්දය සලකුණු කිරීමට නොහැකි වුවහොත් ඔවුන් හට එළඹෙන 20 සහ 21 යන දෙදින සිය තැපැල් ඡන්දය භාවිත කිරීමේ අවස්ථාව සලසා දී තිබෙනවා. අගෝස්තු 5 වනදා මහමැතිවරණයේ පැවැත්වීමට උපරිම උත්සාහයක් දරන බව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා පවසනවා. ඒ යාපනය ප්‍රදේශයේ පැවති සාකච්ඡාවකට එක්වෙමින් අපි සතුටු වෙනවා යාපනය දිස්ත්‍රික්කයේ ඡන්ද විමසීමට අදාළ මූලික කටයුතු හොඳින් සංවිධානය කිරීම ගැන. ඉතාම කනගාටුදායක කරුණ තමයි දැක්කේ ලංකාවේ වෙනත් ප්‍රදේශවලට වඩා මහා මාර්ගයේ පක්ෂවල කණ්ඩායම්වල සලකුණු සහ අංක ලියලා තිබීම. මේ ඉතාම බරපතල වැරැද්දක්. ජනතාවගෙන් ඉල්ලා සිටිනවා එවැනි කරන අය පිළිබඳව පැමිණිලි පොලිසියට මැතිවරණ කාර්යාලවලට ලබා දෙන්න කියලා. අපි ඡන්ද විමසීම අගෝස්තු 5 වෙනිදා පැවැත්වීමට උපරිම උත්සාහ දරමින් ඉන්නවා. අපි කියන්නේ අපි කල දෙමීම ගැන එහෙම සාකච්ඡාවක්වත් එහෙම හිතලා නැහැ. මොකද අපි මේක අපට තවදුරටත්
රටටම මේක ඇදගෙන යන්න අමාරුයි. මූලික කරුණ ප්‍රජාතන්ත්‍රවාදී තියෙන නම් පාර්ලිමේන්තුවක් අවශ්‍යයි. දේශපාලන පක්ෂයක ආරමුණ විය යුත්තේ රාජ්‍යපාලනයේ දිනා ගැනීම මිස පක්ෂපාලනයේ දිනා ගැනීම නොවන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ වැලිගම ප්‍රදේශයේ පැවති ජන හමුවකට පසුකීතා එක්වමින් श्रीलंका पुदुजन पेरमुने जय तहवुरु किरीम संधा पवत्तुनु लबने तवत् जनहमुवाक पसुगेदा वेलिकम्ब प्रदेशवे दीप वत्तुना या ग्रामात्य महिंद राजपक्ष महतागे सहभागीत्वेन एक्सत् जातिक पक्षय अद दवसिन दवस दियारु वेमिन पवतिनो एक्सत् जातिक पक्षय देकट कैडिना मे न्यायायम ताम दारुण लेस बलपाला तिनो मे देगोल्लोंगे छंद अडुवीम निसा සම්බන්ධන් විරුද්ධ පක්ෂ නායකයා වේදයි කියලා මට තියෙනවා සංකේතය. මේ දිස්ත්‍රික්කයේ තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට වැඩිම ඡන්ද ප්‍රමාණයක් ප්‍රතිශතයක් ලබා දුන්නේ. උඩලක් නැත්නම් අරෙන් විරුද්ධ වුණොත් මෙහෙන් විරුද්ධ වුණොත් ගෝඨාභයගේ වැඩ පිළිවෙල ගෙනියන්න බෑ. එහෙමනම් ඒකට යන්න ඕනේ යාගේ නියෝජනය කරන පක්ෂයේ අගමැතිවරේ යා නියෝජනය කරන පක්ෂයේ කැබිනට් මණ්ඩලය අනිවාර්යයෙන්ම තියෙන්න ඕන කියන එක අපි ගමනාන श्रीलंका अमरपुर महानिकाय आदिकात्रुन वहनशीला सेमरीमे महोत्सव जनाधिपति गोटाबे राजपक्ष महतागे प्रधानत्वेन पसुगेदा कोलंब बंडारनायक जात्यंत्र अनुस्मरण सम्मंत्रण शाला वेदी पेवत्वुना अमरपुर महानिकायट अयत् पार्श्वयन्हि महानायक सह अनुनायक स्वामीन वहनशीलाद लेखकाधिकारी सह नियोज्य लेखकाधिकारी स्वामीन वहनशीलाद श्रीलंका अमरपुर महानिकाये दायक सभावद श्रीलंकावे बुरुम सह ताइलंत तानापतिवरुन एतुलु गिहि पेवदि देपार्श्वयेम संभाव लंका अमरपुर महाविहारस्थान नामावलिय ग्रंथयक लेसिन मेम सेमरुम उलेलेदी एलिदक्वुनु अतर श्रीलंका अमरपुर महानिकाये महानायक अतिपूज्य कोटुकोड धम्मावास स्वामीन वहन्सेगे चारितापदानय एलिदक्वीमद मेहिदी सिदुकला मेम पूजोत्सवे संविधान किरीमटत श्रीलंका अमरपुर महानिकाये विहारस्थान नामावलिय एलिदक्वीमटत डायलॉग आसियाटा समागम तम दायकत्वे लबा दुन्ना अपट विशाल अडुवक्व तिबुना श्रीलंका अमरपुर महानिकायट कोपमन විහාරස්ථාන තිබෙනවද කියලා අපිවත් දන්නේ නැති තත්වයක් තිබුණා. මේ හේතුව නිසා නාමාවලියක් හැදුවා. ඒ අමරපුර විහාරස්ථාන නාමාවලිය හැදුවට පස්සේ මේකට විශාල මුදලක් යනවා මුද්‍රණය කරන්න. මේ මුද්‍රණය කරගැනීමට අපට හැකියාව ලැබුණේ ඩයලොග් ආසියාට ආයතනයේ නිසා. අදට අපි වෙන සමු ගන්නවා යලි තමයි පොහෙට උදැසන 6ට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.